ඔන්න අද මම ඔයාලට මෙන්න මේ නිර්මාණය අරගෙන ආවා. ඔයාලට පුළුවන් මේ නිර්මාණය පාවිච්චි කරලා ඔයාලගේ පැන්සල් පෑන් රඳවන්න වගේම මල් පෝච්චියක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙනම් අපි ඉක්මනටම ගිහින් බලමු මේ නිර්මාණය කොහොමද හදාගන්නේ කියලා. මම මේ කාඩ්බෝඩ් එකේ හાર્ට් ෂේප් එකේ හැඩතලයක් ඇඳ ගන්නවා. ඒක මම මේ විදිහට ඉස්සෙල්ලාම කාඩ්බෝඩ් එක කපාගෙන තියෙන්නේ. ඒක තියලා අපි පාවිච්චි කරන කාඩ්බෝඩ් එකේ තියලා ඇඳ ගන්න ඕනේ. අපිට මේ නිර්මාණයට මේ වගේ හાર્ට් ෂේප් එකකින් කපාගත්ත කාඩ්බෝඩ් දෙකක් ඕන වෙනවා. ඊළඟට මම මේ විදිහේ තීරුවක් අරගෙන මේ කාඩ්බෝඩ් එක වටේට අලව ගන්නවා. ඊළඟට මේකට අලවන්න A4 කොලයකිනුත් ඒ විදිහම හැඩතලයක් කපා ගන්න ඕනේ. ඊළඟට මම ග්ලිටර් බෝඩ් එකකින් කපාගත්ත හැඩතලයකුත් ඒකේ අලවනවා. මම මේ වගේ කොටස් දෙකක් පාවිච්චි කරනවා මේ නිර්මාණය හදන්න. ඊළඟට මම මේ විදිහේ කාඩ්බෝඩ් කෑලි ටිකක් පාවිච්චි කරනවා. ඒකට මම ග්ලිටර් බෝඩ් එකක් අලවලා තියෙන්නේ. අපි දැන් මේ බාස්කට් එක හදාගෙන ඉවරයි. ඊළඟට අපි මේක රඳව ගන්න රඳවණේ හදාගන්නේ කොහොමද කියලා බලමු. මම රඳවණේ හදන්න මෙන්න මේ වගේ කම්බියක් අරගෙන ඒකට උල් නූලක් ඔතනවා. ඊළඟට අපි යොදාගත්ත කම්බිය මෙන්න මේ විදිහට නමා ගන්න ඕනේ.
මේ වගේ කොටස් 4ක් ඕනි වෙනවා. ඊළඟට මේ කොටස් 4 අපි මේ විදිහට අලව ගමු. හොඳට අලවෙන ගම් එකක් පාවිච්චි කරන්න මේක අලව ගන්නෙtti. ඊළඟට මම මේක ලස්සන කරගන්න මේ විදිහේ පබළු ටිකක් පාවිච්චි කරනවා. මේක වටේට මේ විදිහට අලව ගන්න ඕනේ මේ පබළු ටික. ඊළඟට මම මේක තව ටිකක් ලස්සන කරගන්න මේ විදිහට කලින් හදාගත්ත මල් ටිකක් පාවිච්චි කරනවා. නිර්මාණය පාවිච්චි කරලා ඔයාලගේ නිවස කාමරය ලස්සන කරගන්නවා වගේම ස්වයං රැකියාවක් කරන කෙනෙකුට උනත් මේ නිර්මාණයේ ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. රුපියල් 850කට වගේ වෙළඳපොළ මිලකට මේක අලෙවි කරගන්න පුළුවන්. මම හිතනවා අද මම ඔයාලට අරන් ආපු නිර්මාණයට ඔයාලා ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින් සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ ලස්සන වටිනා නිර්මාණයකින් මම ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.